අපි මේ අනුරාධපුරේ යන ගමන් අපට හම්බ වුණ අපූර්ව රොටි කඩයක්. ගැමි කඩේ. මේක තමයි ගැමි කඩේ. මේක Google Map එකේ තියෙනවා. බලන්නකො. පරිසරය දිහා. ලස්සන පරිසරයක තමයි මේක පිහිටලා තියෙන්නේ. හැබැයි වනාලින්ගෙන් නම් අඩුවක් නැහැ. මේක වීඩියෝ කරන අවස්ථාවෙත් වනාලි රංචුවක් මේ කඩේ පිටුපස්සේ ඉන්නවා. ඒ කියන්නේ හවස 4-5 වෙනකොට වනාලින්ගේ ගමදීමට ආරම්භ වෙනවා. අපි බලමු රොටි කඩේ ඇතුළේ ගිහලා කොහොමද මේ කරගෙන යන්නේ කියලා. මේක රාත්‍රියේ තමයි ගොඩක්ම රොටි උණු රොටියක රස බලන්න හම්බ වෙන්නේ. ඒ කියන්නේ දුර ගමන් යන සිමෙන්ති ලොරි, එළවලු ලොරි, යාපනයේ ලොරි ඒ සියලුම දුරදුර වාහන මෙතන නතර කරලා උණු රොටියක රස බලලා තමයි යන්නේ. පොල් රොටි තංගල් වල නෙවෙයි. මෙතන රොටි වෙනසක් තියෙනවා. උණුනේම කන්න පුළුවන් වගේම දාන ක්‍රමෙත් ලංකාවේ කොහෙවත් නැති විදිහකට. මෙන්න මේකේ තමයි රොටි දාන්නේ. බලන්න. ඉතින් තැටියක් එම නෙවෙයි තියෙන්නේ. පැත්තකින් මෝටරේකුත් හයි කරලා තියෙන්නේ. මේකේ රොටි දාන ක්‍රමය හරි වෙනස්. මේකේ රොටි දාන්නේ කුමාරි අක්කා. ඔන්න දැන් අද දවසේ වැඩ කටයුතු මෙතන ආරම්භ කරගෙන යන්නේ කුමාරි අක්කා. අපි අහලා බලමු කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කියලා. අක්කා අපිට කියන්නකෝ මේ ලිප සාමාන්‍යයෙන් කොහොමද මේ ක්‍රියාත්මක වෙන්නේ කියලා. අවුල ගන්න. ඒ ඇවිල්ලා ඉන්නාට පස්සේ මේ කබල හොඳට රත් වෙනවා. රත් වුණාට පස්සේ මේක මෙහි නැගලා මේක ටිකක් පිළිදාලා පිරිසුදු කරලා සාමාන්‍ය රොටි කීයක් විතර මේකට අපිට දාන්න පුළුවන්ද? එකවර සාමාන්‍ය බස් එකක් ආව ගියොත් එකෙන් රොටි දෙන්න පුළුවන් 30ක් 40ක් ආවත් කන්න දෙන්න පුළුවන්. කියන්නේ මේක දැන් උඩින් යටින් දෙකෙන්ම රත් වෙනවා කියලාද කියන්නේ දැන් මේ උඩයි යටයි යටයි දෙකම රත් වෙනවා සමහර වෙලාවට ගොඩක් වෙලාවට දෙපැත්ත රොටිය දාන්න උවමනාවකුත් වෙන්නේ නැති වෙලා අවස්ථා තියෙනවා. Yenada?
උදේ 7 වෙනකොට. සාමාන්‍ය මොනවාද අද තියෙන ස්පෙෂල් අද මොනවාද රොටි කන්න තියෙන්නේ? මට පොන්න පෙන්නන්න බලන්න එකකින් කරන් මොනවද තියෙන්නේ මාළු. මේ තියෙනවා වැව් මාළු. වැව් මාළු මිරිසට වෙලා. ඔව් මිරිසට වෙලා. ඉතින් වට්ටක්ක තෙල් දාලා. වට්ටක්ක තෙල් දාලා. කරපිංච සම්බෝලේ තියෙනවා කොච්චි සමග. කරපිංච සම්බෝලේ මොනවද දාන්නේ කියලා කරපිංච සම්බෝලේ කොහොමද අපිට තියෙන්නේ? සම්බෝලේ සාමාන්‍ය ගෙදර හදනවා වගේ කොච්චි තමයි අපි පාවිච්චි කරන්නේ. කොච්චි මේ කරපිංච සමග කොච්චි සම්බෝලේ. මේක සාමාන්‍ය හැම තැනකම හදන සම්බෝලයක් කට්ට සම්බෝලේ කියන්නේ. එතකොට මේ කට්ට සම්බෝලේ කරපිංච සම්බෝලේ දිනපතාම තියෙනවා. එතකොට මොනවද සාමාන්‍යයෙන් වෙන දවසට කියන්නේ? තව එක එක දවස් බිම්මල් එහෙම වෙනවද? එක එක දවස් වලට වෙනස් වෙනවා. පොලොස්සු වෙනවා, වට්ටක්කා, එතකොට බිම්මල්, කෙසෙල් මුව, අල ඒ වගේ දේවල් තමයි ගොඩක් දුරට ගෙමි දේවල් තමයි යන්නේ. එතකොට මේ කප් එකේ තියෙන මොනවද? මේක තියෙන්නේ මේ ඔව් ගොඩක් වෙලා පැන්ඩස කන්න කැමති අයට මේ තල් දාලා තල් වලින් හදන දොඩොල් එක. තනිකර තල් තියෙන්නේ. තනිකර තල්. ඔය උඩින් දාලා තියෙන මොනවද එතකොට? ඒක උඩින් දාලා තියෙන රටකට ටික. මේක විශේෂයි. මේක හැමතැනකම නැහැ. සාමාන්‍ය මේ හරිය විශාල වශයෙන් වනාලි ගැවසෙන ස්ථානයක් නේද?